ළමයි ඔයගොල්ලන්ට මතකද පුංචි කාලේ අපි? පුංචි කාලේ අපි ක්‍රිකට් ක්‍රීඩා කරනවා, එල්ලේ ගහනවා. ඉතින් මෙන්න මේ බෝලේ අමතක වෙන්නේ නැති බෝලයක් තමයි. හරිද? මේ පුංචි කාලෙම තිබ්බ බෝලයක් තමයි මේ. කොහෙදෝ තිබිලා හම්බුණා. කැලේ සුද්ද කරන තමයි හම්බෙලා දෙන්නේ අපේ පියාණන්ට. මේක කියනවා නයින් බෝලේ කියලා එකක් කියනවා, නයිලෝන් බෝලේ කියලා කියනවා. අපි නම් නයින් බෝලේ කියලා තමා කියන්නේ. හරිද? මේක අර ටෙනිස් බෝලයක් වගේ නෙවෙයි, ලේසියට පැලෙන්නේ නෑ. කියලා අරින්න පුළුවන් මොකුත් නෑ. හොඳට බම්ප් වෙනවා හිටන් මේක. හරිද? ඒත් එක්කම මතක ලෙදර් බෝලේ ආකාරයටම බෝලයක් ගහලා තිබ්බා රතු පාට නිල් පාට හාෆ් ලෙදර් කියලා. ඌ ගල් අත එහෙම කඩනකොට කියලා මචං ගහනවා කට්ටිය. හරිද? ගහපුවම කෙලින්ම බං පොඳු වලට අර එහෙම තමා වදින්නේ. හාෆ් ලෙදර් බෝලයකුත් හම්බුනොත් මේකෙත් වීඩියෝ එකක් ගන්න අනිවාර්යෙන් දෙන්න. මේක මැද්ද දාරේ හාෆ් ලෙදර් එකේ කටු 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 වගේ දැන්. ඒක වැදිච්චාම මොකුත් නෑ. ඇට දෙකෙන් එහෙම දුන්නොත් එහෙම මචං කෙලින්ම එක්ක මැරෙනවා. එහෙම නැත්තම් පොන්නෙක් වෙලා මැරෙනවා. අதான் තත්ත්වය. හරියට ගැහුවොත් තත්ත්වය භයානක වෙනවා. ඒ නිසා අපි මෙතන යන්න.